metal Hi guys, ඉතින් කොහොමද අද අරන් ආ සෙන්සර් එක තමයි මේ තියෙන්නේ ඔයාලට බලා ගන්න metal detector sensor එකක්. ඉතින් මේකෙන් වෙන්නේ අපිට මේකෙන් යම්කිසි ලෝහයක් ඩිටෙක්ට් කරගෙන ඉවරලා සිග්නල් එකක් අවුට් කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් නිල් සහ දුඹුරු වයර් දෙක ප්ලස් හෝ මයිනස් ඊට පස්සේ කළු පාට වයර් එක ඇවිල්ලා මේකේ සිග්නල් අවුට්පුට් එක. ඉතින් අපි මේක පාවිච්චි කරනවා ගොඩක් වෙලාවට CNC මැෂින් වලට සාමාන්‍යයෙන් අපි එක එක උපකරණ වල පාවිච්චි කරනවා. ඉතින් අපිට මේකෙන් පුළුවන් යම්කිසි ලෝහයක් මේක ළඟට ආවට පස්සේ අපිට මෙයාගෙන් සිග්නල් එකක් අවුට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ බලා ගන්න තියෙන්නේ රිලේ එකක් සහ 24 power supply එකක්. මම මේකට දැන් අමුණගෙන දුඹුරු පාට වයර් එක ප්ලස් විදිහටත් නිල් පාට වයර් එක මයිනස් විදිහටත් කළු පාට වයර් එක අවුට්පුට් සිග්නල් එක විදිහට තමයි මේකට අපි යොදාගෙන තියෙන්නේ. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේකට මෙටල් එකක් ලං කරපුවාම මේ රිලේ එක ඔන් වෙන විදිහට තමයි මම මේක සවි කරලා තියෙන්නේ. ඉතින් ඕම් බලන්න මම මේකට යක ලෝහයක් ලං කරනවා මේ සෙන්සර් එකට. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ රිලේ එක ඔෆ් වෙන විදිය. ඔෆ් වෙන්න හෝ අපිට normally close normally open විදිහට මේක ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපිට signal output එකක් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ වගේ sensors අපි පාවිච්චි කරනවා safety door වලට ඊට පස්සේ යම්කිසි CNC machine වලට අපි පාවිච්චි කරන ඔය වගේ විවිධ උපකරණ වලට අපි පාවිච්චි කරනවා. ඉතින් යාළුවනේ මම හිතනවා ඔයාලට මේ sensor එක ගැන අවබෝධයක් එන්නේ නැති කියලා. ඉතින් මේ sensor එකට සාමාන්‍යයෙන් මිලිමීටර් 5ක් වගේ මෙටල් හෝ මේකට යම්කිසි ලෝහයක් ලං වුණාම තමයි මෙයා ලෝහයක්ද නැද්ද කියලා හඳුනගෙන ඉවරලා මෙයාගේ සිග්නල් එක අවුට් වෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න මේ තියෙන්නේ මගේ අවුට්පුට් එක ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනින් මම මේ චූටි නියන ලං කරනකොට ඕම් රිලේ එක ඔන් සහ ඔෆ් වෙන විදිහ තමයි ඔයාලට බලා ගන්න තියෙන්නේ. සාමාන්‍ය මේ සෙන්සර් එකට අපිට පුළුවන් 12 වෝල්ට් වලින් ඉඳලා 48 වෙනකන් අපිට මෙයාට පවර් සප්ලයි එක ලබා දෙන්න පුළුවන් DC. ඒ වගේම අපිට මෙයා මිලදී ගැනීමේදී අපිට මෙයාව ලබා ගන්න පුළුවන් NPN PNP විදිහට අපිට මෙයාව වර්ග දෙකකින්ම අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලා මේ සෙන්සර් එක ගැන අවබෝධයක් ගන්න ඇති කියලා. ඉතින් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකක් හම්බෙමු. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝ එක හොඳට ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. Thanks for watching.